සංචාරක එංගලන්ත කණ්ඩායම සහ ශ්‍රී ලංකා කණ්ඩායම අතර තරඟ තුන බැගින් සමන්විත එක් දින සහ 20.20 තරඟාවලිය අරඹමින් පළමු එක් දින තරඟය ජනවාරි මස 22 වනදා ආරම්භ වීමට නියමිතයි. ඒ අනුව පළමු තරඟය ජනවාරි මස 22 වනදාත්, දෙවන තරඟය ජනවාරි මස 24 වනදාත් සහ තුන්වන තරඟය ජනවාරි මස 27 වනදා ආරම්භ වන අතර මෙම තරඟ තුනම කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේදී සවස 2:30ට ආරම්භ වීමට නියමිතයි. 20.20 තරඟාවලිය අරඹමින් පළමු 20.20 තරඟය ජනවාරි මස 30 වනදාත්, දෙවන තරඟය පෙබරවාරි මස 1 වනදාත් සහ තුන්වන තරඟය පෙබරවාරි මස 3 වනදාත් පල්ලෙකැලේ ජාත්‍යන්තර ක්‍රීඩාංගණයේදී රාත්‍රී 7ට ආරම්භ වීමට නියමිතයි. මෙම තරඟාවලියේ දේශීය විකාශනය සියත ටීවී ඔස්සේ සිදු කරන අතර මීට අමතරව ටෙන් ක්‍රිකට් සෝනි ස්පෝර්ට්ස් 5 නාලිකාව ඔස්සේද නැරඹීමේ හැකියාව පවතිනවා. තවද ශ්‍රී ලංකා ක්‍රිකට් නිල YouTube නාලිකාව ඔස්සේද සජීවීව විකාශනය සිදු කෙරේ.